එක්දා සංසිය හැත්තෑටේ ව්‍යවස්ථාවෙන් ජනාධිපති ක්‍රමය ශ්‍රී ලංකාවට අඳුරලා දුන්නට පස්සේ විශාල විවේචනයක් තිබුණා. මේ ජනාධිපතිවරයාට අසීමාන්තික බලතල ප්‍රමාණයක් ලැබිලා තියෙනවා. ඔහුට ඍෂි විදිහට රට හසුරවන්න ලැබිලා තියෙනවා. ඒ නිසා ඔහුට ඒකාධිපති බලතල ලැබිලා තියෙනවා. රටේ ප්‍රජාතන්ත්‍රවාදී හැකිලිලා ගිහින් තියෙනවා කියලා. ඇත්තටම එම ව්‍යවස්ථාව තුළ වුණත් පාර්ලිමේන්තු බහුතරය ජනාධිපතිවරයාගේ පක්ෂයට නොතිබ්බනම් ප්‍රශ්න මතුවෙන බව විශේෂයෙන්ම චන්ද්‍රිකා කුමාරතුංග මැතිණියට 2002 දී වෙච්ච සිදුවීමිනුත් මෛත්‍රීපාල සිරිසේන මැතිතුමාට 2018 වෙච්ච සිදුවීමිනුත් පෙනී ගියා. කෙසේ නමුත් මේ පිළිබඳව ඇතිවෙච්ච තියුණු සංවාදයේ ප්‍රතිඵලයක් හැටියට විවිධ අපේක්ෂකයෝ විවිධ වෙලාවවල මේ විධායක ජනාධිපතිතුමාගේ අහෝසි කිරීම දක්වා මේක ගෙනියනවා කියන පොරොන්දුව දුන්නා. චන්ද්‍රිකා මැතිණිය 1994 පොරොන්දුවක් දුන්නා. මහින්ද රාජපක්ෂ මහත්තයා 2005 පොරොන්දුවක් දුන්නා. නමුත් ව්‍යවස්ථාවට අනුකූලව ජනමත විචාරණයකින් තොරව කරන්න පුළුවන් විශාලම ජනාධිපති බලතල කප්පාදුව කරමින් ජනාධිපතිවරයාත් පාර්ලිමේන්තුවත් අතර බලතල සම්මිශ්‍රණයකට ගිහිල්ලා මිශ්‍ර ක්‍රමයකට, ඒ කියන්නේ පාර්ලිමේන්තුවාදයත් ජනාධිපති ක්‍රමයත් අතර මිශ්‍ර ක්‍රමයකට 19 සංශෝධනෙන් 2015 දී අපි එළඹුණා. ඒ මගින් ජනාධිපතිවරයාට තමන් කැමැති කැමැති අයට කැමැති කැමැති ඇමති ධූර ලබා දීමේ හැකියාවත්, එවැගේම ජනාධිපතිවරයාට අධිකරණයට ඇඟිලි ගහලා ශ්‍රේෂ්ඨාධිකරණයේ, එවැගේම අභියාචන අධිකරණයේ විනිසුරන්පත් කිරීමේ අයිතියත් වගේ තිබිච්ච බොහෝ බලතල ඔහුගෙන් ස්වාධීන කොමිෂන් සභාවලටත්, එවැගේම අග්‍රාමාත්‍යවරයාටත් පාර්ලිමේන්තුවටත් පැවරුණා. නමුත් මේක රට ඉදිරියට ගෙනියන්න ලොකු බාධාවක්. ජනාධිපතිවරයාට මේ අසීමාන්තික බලතල ඕනේ ඉක්මනින් රට ඉදිරියට ගෙනියන්න කියන අදහස කරලියට ඇවිල්ලා තමයි 2020 දී නව පාර්ලිමේන්තුවක් ඇති වුණාට පස්සේ ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමාට 20 වෙනි සංශෝධනය හරහා නැවත ඒ 78 තිබුණා වගේම අසීමාන්තික බලතල පවරා දීමක් කළේ. නමුත් අපි දැක්කා එතුමාගේ තනි තීරණ සහ ඔහුට මේ පාර්ලිමේන්තුවේ 3/2 බලය තිබීම නිසා ගත්ත ඇතැම් වැරදි මූල්‍ය තීරණ විසින් අන්තිම රට බංකොලොත් තත්ත්වයට පරිවර්තනය වුණා. ඒක නිසා තමයි නැවත වතාවක් රටේ ප්‍රජාතන්ත්‍රවාදී පැත්ත වැඩි දියුණු කරන්න නම්, වැඩි දෙනෙක්ගේ සහභාගීත්වය ඇති කරගන්න නම් නැවත ව්‍යවස්ථා වෙනසක් ඇති කරන්න ඕනේ කියන අදහස ආවා. ඒ වගේම ලංකාවට ජාතික ජාත්‍යන්තර වශයෙන් ආවා අධිකරණීය ස්වාධීනත්වය, පොලිස් සේවය පිළිබඳව විවේචන, රාජ්‍ය සේවය පිළිබඳව විවේචන ආදී බරපතල විදිහට පැමිණියා. මේ නිසා තමයි මේ 21 වෙනි ව්‍යවස්ථා සංශෝධනය ගෙනාවේ. ඉතින් ජනාධිපති ධුරයේ අහෝසි කිරීම සඳහා යෝජනාවක් ගෙනාවා. නමුත් ඒකට ජනමත විචාරණයක් අවශ්‍ය බව ප්‍රකාශ කෙරුණා. ඒ නිසා ජනමත විචාරණයකින් තොරව කළ හැකි විසඳුම් වලියක් තමයි දැනට සිද්ධ වෙලා තියෙන්නේ. ඉතින් මේ තත්ත්වය තුළ ඇතමෙකුට කියන්න පුළුවන් 19 වෙනි සංශෝධනය තිබුණට වඩා ජනාධිපතිවරයාට බලතල ලැබිලා තියෙනවායි කියලා. ඔව්, ඒකට හේතුව ශ්‍රේෂ්ඨාධිකරණය විසින් අමාත්‍ය මණ්ඩලයේ පත් කිරීම වැනි කාරණාවලදී ජනාධිපතිවරයාට තිබිච්ච බලතල ප්‍රමාණය 19 වෙනි සංශෝධනයට වඩා පැහැදිලිවම වැඩි කොට තිබෙනවා ඒ ශ්‍රේෂ්ඨාධිකරණ තීරණය හරහා. ඒ ගැන ඒ ශ්‍රේෂ්ඨාධිකරණ තීරණය ගැන නීතිමය තර්ක ගේන්න පුළුවන් වුණත් ඒක තමයි දැන්ට පවතින තත්ත්වය. කෙසේ නමුත් මේකෙන් ඉදිරි ක්‍රියාමාර්ග කීපයක් අරගෙන තියෙනවා. එකක් තමයි ස්වාධීන කොමිෂන් සභා පිහිටවීම, විශේෂයෙන්ම ස්වාධීන අධිකරණයක් පිහිටවීම සඳහා වෙන ක්‍රියාදාමයන් ගැනීම, ඒ වගේම විශේෂයෙන්ම විගණන කොමිසමක් ඇති කර ගැනීමට ප්‍රසම්පාදනය, අද රටේ විශාල ගල්ලඟුරු තෙල් වගේ විශාල පරිමාණයේ ප්‍රසම්පාදන ක්‍රියා නිසා ඇති වෙලා තියෙන මහා ආන්දෝලනාත්මක චෝදනාවලට පිළිතුරක් හැටියට ප්‍රසම්පාදන කොමිසමක් ඇති කර ගැනීම, ඒ වගේම මැතිවරණ කොමිසම තමන්ගේ අතකොළුවක් බවට පරිවර්තනය කරගන්න ආණ්ඩුවට පුළුවන් වුණා 2020 20 වෙනි සංශෝධනය මගින්. සාධාරණ මැතිවරණයක් සඳහා වූ, යුක්ති සහගත මැතිවරණයක් සඳහා වූ, හැමට සමාන මැතිවරණයක් සඳහා වූ ස්වාධීන මැතිවරණ කොමිසමක් ස්ථාපිත කිරීමේ ඒ බලය, ඒ වගේම රාජ්‍ය සේවය, පොලිස් සේවය වගේ දේවල් වලට යම් ස්වාධීනත්වයක් ලබා දීමට ගත් උත්සාහය සහ හැමදෙනාම ඉල්ලා හිටින අධිකරණයට පත්කිරීම කිරීමේදී ජනාධිපතිවරයාගේ කැමැත්ත තනි කැමැත්ත නොවී ව්‍යවස්ථාදායක ස්වභාවයේ කැමැත්ත බවට පරිවර්තනය වෙන එම යෝජනාවලිය විසින් මම හිතනවා ඉදිරිගාමී ක්‍රියාවලියක් වෙයි. හැබැයි මතක තියාගන්න ඕනේ මේක සාර්ථක වෙන්න නම් මේ ව්‍යවස්ථාදායක සභාවට පත් කරන සමාජිකයන් හා එම ව්‍යවස්ථාදායක සභාව විසින් මේ කොමිෂන් වලට, ප්‍රසම්පාදන කොමිසමට, විගණන කොමිසමට, අල්ලස්සා දූෂණ මර්ධන කිරීම පිළිබඳ කොමිසමට, ඒ වගේම අධිකරණ සේවා කොමිසමට,
ඒවගේම රාජ්‍ය සේවා කොමිසමට පොලිස් කොමිසමට පත්කරන සාමාජිකයන් ඔවුන් ඉතාමත්ම ස්වාධීන අපක්ෂපාතී කාර්යක්ෂම පිරිසක් වෙන්න ඕන. 19 වෙනි සංශෝධනයෙන් යම් යම් බලතල මේ කොමිෂන් සභාවලට ලබා දුන්නත් එක පැත්තකින් මේ කොමිෂන් සභාවල සමාජිකයන්ගේ හැසිරීම නිසාත් ඒ වගේම අනපනත් යනාදිය ඊට සමාන්තරව වෙනස් නොවීම නිසාත් සමහර ශේෂ්ඨවල ලොකු ප්‍රශ්න පැන නැගුණා පොලිස් කොමිෂම සහ රාජ්‍ය සේවා කොමිෂම වැනි තැන්වල. ඉතින් ඒක නිසා මේක ඉතාම අත්‍යවශ්‍යයි. ඒ වගේම මෙවර ඉතාමත්ම අත්නෝමතික විදිහට ඇතැම් පුජ්‍යලීන් පාර්ලිමේන්තුවේ ඇතැම් මන්ත්‍රීවරු විශේෂයෙන්ම ආණ්ඩු පක්ෂයේ මන්ත්‍රීවරු ක්‍රියා කරන්න පටන් ගත්තා මේ දිත්තපුරවැසි ප්‍රශ්නේ පිළිබඳව. දැනට වාර්තා වෙලා තියෙනවා කියලා කියනවා 10 දිනක් ඉන්නවා කියලා. මං හිතන්නේ දැන් ඒ දිත්තපුරවැසි භාවය දරන සියලු දෙනාම නම්බුකාර පිටින් ඉල්ලා අස්විය යුතුයි. මුන්ට ඒ දුරය දරීමේ කිසිම හැකියාවක් නැහැ. මොකද රටක රාජ්‍යමය බලතලයක් යම් නිලතලයක් උසුලනවා නම් මුලින් ඒ රට ගැන කැක්කුමක් තියෙනවා. ඒ රටට බැඳීමක් තියෙනවා. තව රටකට බැඳීමක් තව රටකට අවිගැනීමේ පොරොන්දුවක් දීලා මේ රටේ බලතල දරන උත්සාහයක් කවුරු හරි කරනවා නම් ඔහු අඩුගානේ මේ රටේ පුරවැසියෙක් හැටියටවත් සලකන්න බෑ. ඒ නිසා ඒක ඉතාමත්ම වැදගත් කටයුත්තක් මේ රටේ පුරවැසියන්ට මේ ඡන්දා අයිතිය පමණක් නෙමෙයි නිලතල දැරීමේ අයිතිය ලබා දීමට කටයුතු කිරීම ගැන. ඉතින් ඒක නිසා මම හිතනවා මිනිසුන් ලංකාවේ දිත්ත පුරවැසිකම දුන්නට කමක් නැහැ. රටට ආයෝජන ගේන රටේ ව්‍යාපාර කටයුතු දියුණු කරන රටට තාක්ෂණික උපදෙස් දෙන රටේ දියුණුවට වැඩ කටයුතු කරන හැබැයි ඇමතිකම් ගන්න මන්ත්‍රීකම් ගන්න ඒව සඳහා මේ දිත්ත පුරවැසිකම කියන එක දේශපාලනමය වශයෙන් මහජනයාගේ අයිතිය පාවිච්චි කරන මහජනයාගේ ස්වෛරී බලය පාවිච්චි කරන දේවල් වලට කිසිසේත්ම ඉඩ දිය යුතු නැහැ. කවුරු හරි කියනවනම් මට රට සේවය කරන්න දිත්ත පුරවැසියෙක් වෙන්න ඕනේ කියලා. ඇත්ත වශයෙන්ම ඔහුගේ කැපවීම ඒකෙන්ම ප්‍රකාශ කරනවා. මොකද ඇමරිකාවේ හෝ වෙනත් රටක සුවපහසු ජීවිතයක් ගත කරන ගමන් ලංකාවේ ජොලියෙන් ඉඳලා ප්‍රශ්නයක් මතුනොත් ඊළඟ ප්ලේන් එකෙන් පැනලා යන්න පුළුවන් විදිහ මානසිකත්වයක් ඒක තුළ ගැබ් වෙලා තියෙන නිසා. ඉතින් ඒක නිසා මේ සම්බන්ධයෙන් සියලුම දෙනා මේ පාර්ලිමේන්තුවේ වෙන අය ඉන්නවනම් මේ නීතියට අනුකූලව දැම්මම නම්බුකාර පිටින් ඉවත්වීම වඩා සුදුසුයි. ඒ වගේම ඉදිරියටත් මේක ලොකු ආදර්ශයක් වෙනවා රටේ සියලුම දේශපාලන ඒ නිල් ලයින් පිරිසවලට. අපි දකින පැහැදිලිවම බැසිල් රාජපක්ෂ මහත්මයාත් එක්ක හිටපු කණ්ඩායම මේක මගහැරලා යනවා කියලා වගේ නිකන් අපිට පේන පාර්ලිමේන්තුව තුළ ඉන්නෙත් නැහැ. ඊට අමතරව දැන් ජනාධිපතිවරයා පැත්තකින් සහාය දීපු කට්ටියත් එක්ක ඔබතුමා නිකන් මේක සංසන්දනයක් කරු මොකද්ද මේ ඇත්තට මොකද්ද මේ වෙලා තියෙන්නේ මේ? ඇත්තටම විදේශගත වෙලා ඉඳලා තියෙන බව වාර්තා වෙනවා ආණ්ඩු පක්ෂ 11 දෙනෙක්. ඒ වගේම මේකට ඡන්දේ දීලා නැහැ මේ 30 ගානක් විවිධ අවස්ථාවල. ඉතින් බැසිල් රාජපක්ෂ මහත්මයාට හිතවත් පොහොට්ටුවේ බලය තියෙන පිරිස දිගටම කිව්වේ අපේ පක්ෂයේ නිර්මාතෘවරයාට දේශපාලනයට එන්න තියෙන අවකාශය වැළැක්වීම සඳහා මේක කරනවා කියලා. එතුමාගේ අනාගතයේ සමහරට එතුමා පාර්ලිමේන්තුවට එන්න සමහරට අග්‍රාමාත්‍ය ධුරය ලබා ගන්න සමහරට ඊළඟ පාර ජනාධිපතිවරණ තරඟ කරන බලාපොරොත්තු තියෙන්නේ නැති. එහෙම තිබුණා නම් එතුමා කළ යුතු තිබුණේ තමන්ගේ ඇමරිකන් පුරවැසිකම අත්හැරලා එන එක. හැබැයි ඒකටවත් කැපවීමක් නැත්තම් එතුමාගේ කැපවීම පිළිබඳව විශ්වාසනීයත්වය පිළිබඳ ප්‍රශ්න තිබුණා. කෙසේ නමුත් මේක ඉතාම අත්නෝමතික විදිහට මේ කටයුත්ත අරගෙන ඉතාම අත්නෝමතික විදිහට ශ්‍රී ලංකා පොත්ජන පෙරමුණේ ඇතැම් මන්ත්‍රීවරු ක්‍රියා කළා. ඔවුන් හිතුවා ඔවුන් තමයි මේ පාර්ලිමේන්තුව පාලනය කරන්නේ. ඔවුන් තමයි ජනාධිපති පාලනය කරන්නේ. මම අපි දැක්ක ප්‍රසිද්ධිය කියනවා. එයා අපි කියන විදිහට ඉන්න ඕනි. එයා මහින්ද රාජපක්ෂ මහත්තයා දෙන අනානුව ඉන්න ඕනි. ඒ තැන ඉන්න ඕනි කියලා එහෙම බොහොම අවගාඩම්බර බර ප්‍රකාශ කරනවා. ඒගොල්ලන්ට හොඳ පාඩමක් ඊයේ ඡන්දෙන් ලැබුණා. තමන් කවුද කියලා ඒගොල්ලෝ දැනගන්න ඇති. තමන්ට 113 නෙවෙයි අඩුගානේ පාර්ලිමේන්තු මන්ත්‍රීලා 20ක්වත් තමන් එක්ක නැහැ කියලා ඒගොල්ලන්ට පෙනුණා. ඉතින් මම හිතනවා මේක තුලින් ආණ්ඩු පක්ෂය තුල කිසියම් දුරකට ජනාධිපතිවරයාට අපට මේ ඇමතිකම් දුන්නේ නැත්නම් අපි ආණ්ඩුව වට්ටනවා, අයවැය වට්ටනවා, අනපනත් වට්ටනවා, ව්‍යවස්ථා සංශෝධන වට්ටනවා කියලා තර්ජනාංගුලිය කරපු පිරිස මේකෙන් අර සමාජ මාධ්‍ය භාෂාවෙන් කියනවා ලෙෆ්ට් උනා. ඒගොල්ලෝ ඔක්කොම ලෙෆ්ට්. ඉතින් ඒක හින්දා ඒගොල්ලෝ දැන්වත් තමන්ගේ තරම දැනගෙන කටයුතු කළ යුතුයි. ඒ වගේම ආණ්ඩුව දැන් වහාම
විශේෂයෙන්ම මේ දූෂණ මර්ධන පනත ඒ වගේම අද ලොකු අභියෝගයට ලක් වෙලා තියෙන මේ ත්‍රස්තවාදී වැළැක්වීම පනත වෙනුවට වැදගත් නව ත්‍රස්ත පනතක් වගේ රටට අත්‍යවශ්‍ය නීති සම්පාදනය කර ගැනීමට මේ අවස්ථාවක් කරගත යුතුයි වහාම ඒ වගේම රටේ මූල ස්ථාවරත්වය පවත්වා ගැනීමට වැදගත් වෙන මූල රෙගුලාසි පනත නවීකරණය කළා මහ බැංකුව ස්වාධීන කළා ඒ පනත ශක්තිමත් කරන්න ඕනේ මින් ඉදිරියට උද්දමනයේ ඇතිවෙන පියවර ගන්නා ආකාරයට මුදල් අමාත්‍යාංශයේ නිලධාරීන් හා මහ බැංකුව අධිපතිවරු වැඩ කරනවා නම් එයාට යම් නීතිමය පියවර ගැනීමට හැකි වෙන පරිදි ඒ වගේම මූල්‍ය වගවීමේ පනත ෆිස්කල් රෙස්පොන්සිබිලිටි මැනේජ්මන්ට් ඇක්ට් එක අපි ශක්තිමත් කරන්න ඕනේ මේ ඇති තරම් ණය අරගෙන ඕන විදිහට වියදම් කරන්නට මුදල් අමාත්‍යාංශයේ නිලධාරීන් තිබිච්ච අසීමාන්තික බලය සීමා කරන්න ඒ වගේම ජනාධිපතිතුමාගේ කතාවෙන් එතුමා පනත් ගණනාවක් ගැන කිව්වා මම හිතනවා ඉතා කඩිනමින් මේ මූල්‍ය වගවීමේ කලමනාකරණය කිරීමේ පනතට වහාම දැඩි බලතල ගෙනීමත් මූල්‍ය රෙගුලාසි පනතට බලතල ගෙනීමත් මේවැනි අර්බුදයක් නැවත අනාගතයේ ඇති නොවන විදිහට නිලධාරීන් වගවීමට වගකීමට බැඳෙන ක්‍රියාවලියක් ඇති කිරීමත් දූෂණය මර්ධනය කිරීම සඳහා ඉතාම වැදගත් බලගතු පනතක් වහාම ගෙනීමත් ඒ වගේම යල්පැන ගියේ 1978 ත්‍රස්ත පනත වෙනුවට ශක්තිමත් නවීන ත්‍රස්ත ක්‍රියාවන් වලට විශේෂයෙන්ම සයිබර් අවකාශයේ සිදු කරන අන්තර්ජාලයේ සිදු කරන ත්‍රස්ත ක්‍රියාවන් වලට පිළිතුරු දෙන්න පුළුවන් ශක්තිමත් නව ත්‍රස්ත පනතක් ගැනීමත් වහාම ආණ්ඩුව දැන් කටයුතු කළ යුතුයි මොකද මේ සඳහා තිබිච්ච ප්‍රධාන බාධාව ඒ ප්‍රධාන බාධාව ඒ බලකාමී පිරිස දැන් දේශපාලනමය වශයෙන් පරාජයට පත් වෙලා තියෙන නිසා දැන් මට දැන් ඔබතුමා අර කිව්වේ දික්ත පුරවේසිභාවයේ සම්බන්ධයෙන් 10 දෙනෙක් විතර වගේ ඉන්න කියන ආරංචියක් තියෙන කතාවද මොකද කිව්වේ නෑ ඇත්ත වශයෙන්ම මේ මම දැක්කා මේ ඇතම් මන්ත්‍රීවරු එහෙම කියලා තිබුණා පාර්ලිමේන්තුවේ එවැනි 10 දෙනෙක් ඉන්නවා කියලා මම ඒ ගැන හරියට දන්නේ නෑ නමුත් එහෙම ඉන්නවා නම් ඒගොල්ලෝ අස්වෙන්න ඕනේ දැන් ඔව් දැන් මේක දැන් හරියනම් දැන් මේ සම්මත වුණාට පස්සේ ඒගොල්ලෝ පාර්ලිමේන්තුවේ ඉන්න පුළුවන් ඉන්න බෑ ඒතකොට දැන් සාමාන්‍යයෙන් අපිට හිතනවා මේ 10 දෙනාම ඉවත් කරෝති මොකක්hari ප්‍රවණතාවයක් තියෙනවා UMP කීප දෙනෙක් හරි මේක ඇතුළට එන්න පරණ කණ්ඩායමේ නෑ මෙහෙමනේ දැන් තරඟ කළ ආපු අය ඉන්නවා නම් ඒගොල්ලන් වෙනුවට ඊළඟ මනාප ලයිස්තුවයටපත් වෙනවා ජාතික ලයිස්තුවයට ඉන්නවා නම් අදාළ පක්ෂයට පුළුවන් වෙනත් කෙනෙක්පත් කරා ආ එහෙම කියලා නෑ කොහෙන් හරි කමක් නෑ 10 දෙනා එන්න බෑ කියලා තියෙනවා ඔව් ඒකපත් වෙන්නේ කිසිම UMP එකට කියලා එහෙම ප්‍රවණතාවක් නෑ එහෙම එකක් නෑ දැන් ඩාරකට මේක ආණ්ඩුවේ නම් ඉන්නේ දිට්ඨපුරවැසි කට්ටිය ආණ්ඩු පක්ෂයට පුළුවන් එකපත් කරගන්න එහෙම නැත්නම් විපක්ෂ නම් ඉන්නේ විපක්ෂ පක්ෂයට පුළුවන් එකපත් කරගන්න හැබැයි කෙනෙක් දිස්ත්‍රික්කයක් තරම් කරලා ඇවිල්ලා ඉන්නවනම් මනාප ලයිස්තුව ඊළඟ කෙනාපත් වෙනවා Right, thank you.